ආදරේ මගේ යාළුවනේ, මිස්ටර් මනා YouTube channel එක මිස්ටර් රයිස් ගේ මෙන්න මේ කෑම ගන්න පුළුවන් යාළුවනේ. මේ පාටියක් සඳහා ඔයාලට ඕන නම් කෑම මේ ටික අපි හදලා දෙනවා යාළුවනේ. 750 ප්ලේට් එකක්. වැදපු බිත්තර තියෙනවා ෆ්‍රයි කරපු. එතකොට ඩබල් චිකන් තියෙනවා, චොප්සි තියෙනවා, අන්නාසි කපලා තියෙනවා, පරිප්පු තියෙනවා, චිලි පේස්ට් එක තියෙනවා, කජු බැදුම් තියෙනවා. මේ 750 මේ එක. මේක 6 දෙනෙක්ට කන්න පාටි පැක් එක. මේ කෑම සියල්ල මේ මිල වලට යාළුවනේ තාමත් අපි දෙනවා. මොකද බඩු මිල දැන් වැඩි වෙලා තියෙනවා. ඒත් අපි ඉතින් එළවලු මිලත් වැඩි වෙලා තියෙනවා ශීඝ්‍රයෙන්. ඒත් නෑ අපි ඉතින් මොන දේ වැඩි වුණත් අපි කෑම වල මිල වැඩි කරලා නෑ යාළුවනේ. ඉතින් අපිරිසුදුව ලස්සනට වැඩේ කරලා දෙනවා ඔයාලට ඕන විදියට. ඔන්න මාතර අපි එනවා අනිවාර්යයෙන් මාතරටත් ඩෙලිවරියක්. ඒ එන කට්ටියන්ට මේ කෑම එකක් ඕඩර් කරගන්න පුළුවන් යාළුවනේ. දවස අනුව මේ අඩුපාඩු ඇති වෙනවා. මොකද අද කකුළු හැමදාම ගන්න නෑ. ඒක නිසා ඒවා අඩුපාඩු තියෙන. ඒ වෙනුවට මොනවා හරි යම් දෙයක් ඒ කියන්නේ 20ක් හරි වැඩිපුර දානවා.